Hello, I'm Nimal Guruge, the director of the English Master. Good morning and warm welcome to today's talk. It's 21st of March. ඉතින් අද දවසෙත් daily news පතින් තෝරගත්ත වාර්තාවක් මම ඔබට පැහැදිලි කරන්න තෝරගත්තා. And let's look at the news headline today. Country should be rebuilt on a firm foundation NPP. Look at this headline. Country should be rebuilt. Country රට should be rebuilt. මේ බලන්න passive voice අර්ථයකින් තියෙන්නේ headline එක should be rebuilt. Rebuild කියනවා නැවත ගොඩ නගනවට rebuild නැවත ගොඩ නගනවා should be rebuilt නැවත ගොඩ නැගිය යුතුයි should be rebuilt නැවත ගොඩ නැගිය යුතුයි. එතකොට the country should be rebuilt රට නැවත ගොඩ නැගිය යුතුයි on a firm foundation. On කියන්නේ මත firm foundation. Firm කියන්නේ ස්ථිරසාර ශක්තිමත් foundation පදනමක්. එතකොට ශක්තිමත් පදනමක් මත රට නැවත ගොඩනගිය යුතුයි කියලා තමයි කියන්නේ NPP ජාතික ජන බලවේගය තමයි එහෙම කියන්නේ. So we will focus on the news details here. ඉතින් තරමක පොඩි ආටිකල් එකක් තමයි කොහොමද ඉතින් එහෙම තමයි නිවුස් පේපර් එකේ ආණ්ඩු පක්ෂයට පක්ෂේවට තමයි හැමදාම කුමන ආණ්ඩුවක් තිබුණත් හැම නිවුස් පේපර් එකකම එහෙම නැත්නම් හැම මාධ්‍ය නාලිකාවකම ප්‍රමුඛතාවය හිමි වෙන්නේ. ඉතින් විරුද්ධ පක්ෂයේ මතවාද වලට ඉස්සරත් බොහොම සුළු තැනක් හිමි වෙන්නේ. ඉතින් දැනට යම් කිසි ප්‍රමාණයක ඉඩකඩක් වෙන් වෙලා තියෙනවා. ඒ නිසා මම මේ ආටිකල් එක තෝරගත්තේ. ඒ වගේම you have a lot of new things that you have to learn in this news report related to grammar. මේ විදිහට grammar සම්බන්ධයෙන් ගොඩක් පරාසයක දේවල් අපි මේකෙන් අද ඉගෙන ගන්නවා article එක කුඩා එකක් වුණාට. Although the article is a small one, we are learning a lot of things from this news report. Okay, let's focus on the news details. National People's Power. National People's Power NPP ජාතික ජන බලවේගය National People's Power Leader. National People's Power Leader. ජාතික ජන බලවේගයේ නායකයා Anura Kumara Dissanayake. Anura Kumara Dissanayake yesterday stressed. Yesterday ඊයේ stressed. අවධාරණය කළා. stressed කියනවා අවධාරණය කළා the importance. නැත්නම් the importance කියනවා වැදගත්කම කුමන වැදගත්කමද of bringing the country රට ගෙන ඒම bringing කියන්නේ ගෙන ඒම the country under new legal framework එතකොට අලුත් නැත්නම් new legal framework කියනවා අපි අලුත් නීති රාමුවකට රට ගෙන ඒම සම්බන්ධයෙන් තමයි ඔහු අවධාරණය කළා කියන්නේ ඒකේ වැදගත්කම where law supersedes ඒ කියන්නේ නීතිය අභිබවා යන නැත්නම් නීතිය උත්තරීතර භාවයට පත්වන්නා වූ legal framework එකක් නීතිමය රාමුවක් යටතේ රජය නැත්නම් රට ගෙන යුතුයි කියන තැනට ඔහු අවධාරණය කළා කියලා තමයි මේ නිවුස් එකේ ෆස්ට් සෙන්ටෙන්ස් එක මේ ටොපික් සෙන්ටෙන්ස් එකෙන් පැහැදිලි කරලා තියෙනවා. ඉතින් අද දවසේ මම ටිකක් වෙනස් ආකාරයක පැහැදිලි කිරීමකුත් ඔබට කරනවා. වෙනදා අපි ග්‍රැමර් ටික විතරයි මේකෙන් ඉගෙන ගන්නේ. අද මම මේ විදිහට ක්වෙස්චන් ටිකකුත් තෝරගත්තා. මොකද IELTS වගේ කරන කට්ටියටත් මේක වැදගත්. ඒ වගේම මේක හරහා ප්‍රශ්නයක් අහුවොත් අපි උත්තර දෙන විදිහ සහ ඒක හරහා අපි ග්‍රැමර් එකට අප්‍රෝච් එකක් වෙන්නත් පුළුවන්. Okay, next part. Addressing a rally yesterday. බලන්න. Addressing a rally yesterday. ඊයේ රැලියක් අමතමින්. එතකොට මේ ing වලින් මේ වාක්‍ය පටන් ගන්න බලන්න. මෙසේ කරමින්. Addressing a rally yesterday. Dissanayake said that. Dissanayake පැවසුවා. බලන්න. That. ඔහු පැවසුවා මෙන්න මේ කාරණේ. That යන වග යන කරුණ. That the country should have a system. The country රටට should have තිබිය යුතුයි. should කියන්නේ කල යුතුයි කියන එකනේ. should have තිබිය යුතුයි මොකක්ද? a system.
සිස්ටම් එකක් තියෙන්න ඕන. ක්‍රමවේදයක් තියෙන්න ඕන. right? under කුමක් යටතේද කියලා විස්තර කරනවා. under which law is applied to. which law is applied. law is applied කියන්නේ නීතිය ක්‍රියාත්මක වෙනවා. එහෙම නැත්නම් නීතිය යොදා ගන්නවා. to all equally. law is applied. law is applied නීතිය යොදවනවා to all හැම දෙනාටම how කොහොමද equally එක සමානව equally හැම දෙනාටම නීතිය එක හා සමානව ක්‍රියාත්මක වන සිස්ටම් එකක් ගැන කතා කරනවා. ඊට පස්සේ කියනවා we need a country අපිට රටක් අවශ්‍යයි. we need a country where මේ බලන්න මේ රට ගැන විස්තර කරනවා. we need a country where Muslim, Tamil and Sinhala people මේ රට කුමන රටක්ද අපිට අවශ්‍ය වෙන මෙහෙම රටක්. we need a country where Muslim, Sinhala and Muslim, Tamil and Sinhala people coexist exist කියන්නේ පැවැත්මෙන් ඉන්නවා. coexist යහ පැවැත්මෙන් ජීවත් වෙන people coexist මිනිස්සු යහ පැවැත්මෙන් ජීවත් වෙන කියන්නේ Muslim, Tamil, Sinhala people මේ සියලු ආකාරයේ ජනතාව coexist සාමූහිකව ජීවත් වෙන රටක් අපිට අවශ්‍යයි කියලා තමයි කියන්නේ. we need a country where Muslim, Tamil and Sinhala people coexist. ඊළඟට කියනවා he said that බලන්න මෙතනත් ඔහු මෙන්න මේ කාරණේ පැවසුවා. he said that ඔහු කිව්වා මෙන්න මේ කාරණේ the country should be rebuilt. රට නැවත ගොඩනගිය යුතුයි on a firm foundation. ස්ථීරසාර පදනමක් මත රට නැවත ගොඩනගිය යුතුයි කියලා ඔහු කිව්වලු. such a country මේ බන්නේ ලස්සනයි වාක්‍ය. such a country එවැනි රටක්. such a country such a fellow ඒ වගේ පුද්ගලෙක්. such a country එවැනි රටක් will receive කියන්නේ ලැබෙනවට will receive ලැබේවි. එතකොට එවැනි රටකට ලැබේවි. such a country will receive එවැනි රටකට ලැබේවි මොනවද? due recognition අදාළ පිළිගැනීම. due recognition කියනවා අදාළ පිළිගැනීම from other countries අනෙකුත් රටවලින්. from other countries අනෙකුත් රටවලින් he said ඔහු පැවසුවා. ඉතින් මම මේකෙන් තෝරගත්ත ප්‍රශ්න ටික මෙන්න මේවා අපි බලමු. what did Anura Kumara stress? මෙතන තියෙනවා මේ බලන්න he stress කියලා. ඔහු අවධාරණය කළා. Anura Kumara stressed. Anura Kumara අවධාරණය කළා. මම ප්‍රශ්නෙට ගත්තේ මේ බලන්න මේ ප්‍රශ්නේ දිහා. what කුමක්ද? what මොකක්ද? මේ ප්‍රශ්නේ අහන්නේ අතීත කාලේ. did දෙවෙනුව යොදාගත්තම මේක අතීත කාලයෙන් අහන්නේ අපි. what did මොකද මේ stressed බලන්න මෙතන ed එකතු කරලානේ තියෙන්නේ. ඔහු අවධාරණය කළා. එහෙනම් අතීත කාලයෙන් කරපු දෙයක් පිළිබඳව අහන්න ඕන did යොදාගෙන ප්‍රශ්න. එතකොට ඔහු කුමක්ද අවධාරණය කළේ? what did Anura Kumara stress? එතකොට මෙතන stress එකේ තියෙන ed මෙතන එකතු කරන්නේ නැහැ. මෙතන did යොදාගත්ත නිසා. එහෙනම් තමයි ප්‍රශ්න අහනකොට වර්තමාන ක්‍රියාව තබන්න ඕන did සමග. අතීත කාල ක්‍රියාපදේ තබන්නේ නැහැ. ඒක තමයි ක්‍රමය, right? එතකොට what did Anura Kumara stress? බලන්න what did Anura Kumara stress? කුමක්ද අවධාරණය කළේ? මේ බලන්න මේ ප්‍රශ්නෙන් අහන්නේ මොකද්ද? වාක්‍යයේ ඔබ්ජෙක්ට් එක පිළිබඳව. මේ තියෙන වාක්‍යයේ ඔබ්ජෙක්ට් එක එහෙම නැත්නම් කර්මය පිළිබඳව මේ අහන්නේ. මෙයා අවධාරණය කරා මෙන්න මේක. what කුමක්ද ඔහු අවධාරණය කරේ? මෙන්න තියෙන උත්තරේ. the importance of bringing the country under new legal framework where law supersedes. අන්න එක තමයි උත්තරේ වෙන්නේ. එතකොට මේකට මේ බලන්න what did Anura Kumara stress? Anura Kumara කුමක්ද අවධාරණය කළේ? මෙන්න මේ කතන්දරේ. the importance වැදගත්කම of bringing the country under a new legal framework where law supersedes. නීතිය රජේන නැත්නම් නීතිය උත්තරීතර වන්නා වූ නීතිමය අලුත් නීතිමය රාමුවක් යටතේ රටපත් කළ රට ගෙන ඒමේ වැදගත්කම තමයි ඔහු අවධාරණය කළේ. ඒතර what did Anura Kumara stress? අන්න අපි උත්තරේ හොයාගත්ත කියන වාක්‍යයේ ඔබ්ජෙක්ට් එක තමයි මේ තැන් සිට මේ අවසානයේ දක්වා පිළිතුර වෙන්නේ. Okay, next one. When did he say that?
when කවදද ඔහු මේක කිව්වේ? එහෙම නැත්නම් කොයි වෙලාවෙද ඔහු මේක පැවසුවේ? when කිව්වම කවදද? එහෙම නැත්නම් කොයි වෙලාවෙද? when did he say that? ඔහු මේක කොහොමද පැවසුවේ? එහෙම නැත්නම් කවද්ද පැවසුවේ? කොහොමද පැවසුවේ මේක? when did he say that? කවද්ද කොයි වෙලාවෙදිද? මේ බලන්න උත්තරේ තියෙනවා. addressing a rally yesterday. බලන්න ඊයේ රැලියක් අමතමින් තමයි ඔහු එහෙම පැවසුවේ. when did he say that? addressing a rally yesterday. බලන්න එහෙම නැත්නම් මේ ප්‍රශ්න අපිට මෙහෙම ගන්නත් පුළුවන්. how did he say that? ඔහු කොහොමද ඒක පැවසුවේ? when did he say that? එහෙම නැත්නම් how did he say that? මෙතන when වෙනකොට how යොදාගත්තොත් කොහොමද? when did he say that? කවදද ඔහු මේක පැවසුවේ? එහෙම නැත්නම් how did he say that? කොහොමද ඔහු මේක පැවසුවේ? addressing a rally yesterday. ඊයේ රැලියක් අමතමින්. එතන මේ ෆ්‍රේස් එක තමයි දෙවෙනි එකට උත්තරේ වෙන්නේ. ඊට පස්සේ අපි කියනවා තුන්වෙනි ප්‍රශ්නේ what did he say? මේකත් තියෙන අතීත කාලේ. මේ බලන්න මේ හැම එකක්ම අතීත කාලෙන් තියෙන්නේ. what did he say? ඔහු මොකක්ද පැවසුවේ? ඔහු පවසපු දේවල්. මෙතින් දිසානායක said මෙන්න පැවසුවා එක දෙයක්. මොකක්ද එක කාරණයක්? what did he say? ඔහු කුමක්ද කිව්වේ? මෙන්න එක කාරණයක්. that මෙන්න මේ කතාව. the country should have a system under which law is applied to all equally. අන්න ඔහු කියපු එක කතාවක්. මේ said ඔහු කිව්වා මෙන්න මේ කතාව. මොකක්ද? the country should have a system under which law is applied to all equally. දැන් ඒ එකක් ඔහු කියපු කතන්දර වලින්. ඊළඟට දැන් මේ උපුටා ගැනීම අපිට ගන්න පුළුවන් වුණා. we need a country where ඒ විදිහට කියපු වාක්‍ය මේ උපුටා ගැනීම දක්වන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විශේෂයෙන් මම මෙතන ඉලක්ක කරේ මේ noun clause ඔබට පැහැදිලි කරන එක. තව කතන්දරයක් ඔහු කියනවා මේ බලන්න. he said that. ඔහු මෙන්න මේ කතාවත් කිව්වා. ඔහු කිව්වේ කොහොමද කියලා කියන්නේ? මේ බලන්න. the country should be rebuilt on a firm foundation. ඒකට ඒකත් උත්තරේ විදිහට ගන්න පුළුවන්. the country should be rebuilt on a firm foundation. ඒකට ඔහු කියපු කතන්දර that එකෙන් පටන් ගන්න මෙන්න මේ විදිහට noun clauses දෙකක් විදිහට අපිට ගෙන හර දක්වන්න පුළුවන්. ඊට අමතරව in addition to that there are some expressions with quotation mark. මේ උපුටා ගැනීම යටතේ මේ විදිහට such a country කියන ඒවා we need a country ඒ උපුටා ගැනීම යටතේ ඔහු කරපු ප්‍රකාශ ගෙන හර දක්වන්න පුළුවන්. ඒතකොට මෙතනදී ඔහු කරපු ප්‍රකාශ තුනක් හතරක් තිබෙනවා. මේ විදිහට that එකෙන් පටන් ගන්න clauses දෙකක් සහ උපුටා ගැනීම දෙකක් විදිහට උත්තර සපයන්න පුළුවන්. ඒක ඔහු කියපු කතන්දර. Right? What did he say? Okay. Now we will focus on the grammar here. අද මම මේකෙන් තෝරගත්ත ප්‍රධාන grammar lesson එක තමයි adverb phrase starting with present participle. present participle එකක් කියන්නේ ing එකතු කරපු ක්‍රියාපදයක්. ing එකතු කරපු ක්‍රියාපදයකින් වාක්‍යයක් පටන් ගන්නවා. ඒක කියන adverb phrase කියලා. මෙන්න මෙතන උදාහරණ මේ බලන්න. addressing a rally yesterday. ඊයේ රැලියක් අමතමින්. එතකොට මෙතන බලන්න addressing a rally yesterday අනුර දිසානායක said that. ඊයේ රැලියක් අමතමින් ඔහු මෙසේ පැවසුවා. නැත්නම් දැන් මම මේ පාඩම පැහැදිලි කරමින් නැත්නම් අපි කියමුකෝ මේ newspaper article එක පැහැදිලි කරමින් සර් grammar ඉගෙනුවා. එතකොට මම මේ example එක මෙහෙම ගන්නවා. explaining the newspaper report. එහෙම නැත්නම් explaining the news article. එහෙම නැත්නම් explaining the news review. පැහැදිලි කරමින් explaining the news report, explaining the news article, explaining the news review. The teacher taught a grammar lesson. ගුරුවරයා grammar පාඩමක් ඉගෙනුවා. The teacher taught ඉගෙනුවා a grammar lesson. How කොහොමද ඒක ඉගෙනුවේ? Explaining the news report. news report එක පැහැදිලි කරමින් ගුරුවරයා පාඩම පැහැදිලි කරා. grammar lesson එක ඉගෙනුවා. Okay, I hope you understood that. And next one adjective clause එකක් භාවිතා වෙනවා where සමග. මේක ඉතාම වැදගත් අවස්ථාවක්. මේ බලන්න මේකේ දෙපොලක අහු වුණා අපිට. මේ මෙතන where අහු වුණා. ඊළඟට තව තැනකදී අපිට where හම්බ වුණා. මෙතන මේ බලන්න where. මේ බලන්න where යොදා ගන්නවා. දැන් මේ where යොදාගෙන සම්පූර්ණ වාක්‍ය කොටසක් subject verb යොදාගත්තා. මේක clause එකක් විදිහට අපි හඳුන්වනවා. clause එකක් කියන්නේ subject verb තිබෙන වාක්‍යයක්. එතකොට මේ බලන්න a new legal framework where law supersedes. ඊළඟට මෙතන කියනවා a country
where Muslim, Tamil and Sinhala people coexist. එතකොට මේ බලන්න new legal framework එකක් අලුත් නීති රාමුවක් කුමන නීති රාමුවක්ද මෙන්න මෙහෙම වෙන තැනක්. a country where කුමන රටක්ද මෙන්න මෙහෙම වෙන රටක්. ඉතින් මේ where කියන එක අපි ස්ථානයක් විස්තර කිරීම සඳහා තමයි මේ දාන්නේ මේ බලන්න රටක් මෙන්න මෙහෙම රටක් right ඉතින් මෙන්න මෙහෙම නීති රාමුවක්. එතකොට ඒ තැන ගැන විස්තර කරන්න මේ විදිහට වාක්‍ය මැද්දේදී where යොදා ගන්නවා. මේක සරලව ගන්න මේක ගැඹුරින් හිතන්න ගියොත් එම අමාරුයි right. මේ තැන ගැන විස්තර කරනවා. මෙන්න මෙහෙම තැනක්. අපි කියමුකෝ අපි තව එක්සැම්පල් එකක් ගත්තොත් we need a country අපිට රටක් අවශ්‍යයි. we need a country where people live happily. මිනිස්සු සතුටින් ජීවත් වෙන රටක් අපිට අවශ්‍යයි. නැත්නම් අපි කියමුකෝ family එක ගත්තොත් we need a family. we need a family. අපිට family එකක් අවශ්‍යයි. we need a family where everybody lives together. හැමෝම එකට ජීවත් වෙන පවුලක්. නැත්නම් we need a family where everybody lives happily. හැමෝම සතුටින් ජීවත් වෙන පවුලක් අපට අවශ්‍යයි. right? ගන්න විදිහට we need a country where everybody lives together, where everybody gets together, where everybody work together and move forward. අන්න ඒ විදිහට ස්ථානයක් විස්තර කිරීම සඳහා where යොදා ගන්න පුළුවන්. So I hope you understood the lesson today, the news report, and enjoyed it, and hope to see you in the next video. Bye bye.